Welcome back to my YouTube channel. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මගේ ඔක්කොම යාළු වීඩියෝ එක. ඉතින් මගේ මේ වීඩියෝ එක ඒක නම් සවුන්ඩ් වෙලා තියෙන්නේ. මං දන්නේ බං උඩින් බැලුවොත් මේ මොනවද කියලා නම් ඉන්නේ. ඩෝර් එක අපි වීඩියෝ කාලා බලන්න හරි අපි මේ ටැංකිය ඔයාලා දන්නවා ඇති. ඉස්සෙල්ලා ඉඳන් වීඩියෝ බලන අය දන්නවා ඇති මේ ටැංකිය ගැන. හරි ඉතින් අපි එළිය ටැංකිය මොනවද කියලා බලමු. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ තියෙන මගේ මාළු පැත්ත. ඇත්තේ තමයි දැන් මාළු දාන්න හිතන් ඉන්නේ. මේ තියෙන්නේ මගේ ටයිගර් බාබ්ලස් ටැංක් එක. ඒ ටයිගර් බාබ්ලා පීනන කොට ටික ගැම්මට ඉන්න. යටිනුත් තා දෙන්නෙක්. පොට්ට ෆ්‍රෙන්ඩ්ස් තව 10ක් විතර ගේන්න ඕන ෆ්‍රෙන්ඩ්ස් මේකට. මේක දුරින් ඉඳන් බලද්දි මාර ලස්සනයි. මේ ටැංක් එක නම් කියන්න වැඩි දේවල් නෑ මෙතන. පොඩි සෙල්ලම් කාර් එකක් තියෙ, කොටන් දෙකක් තියෙ, පොඩි පැල දෙකක් තියෙ. මං හදපු ප්ලාන්ට් ටැංක් එකක් ෆ්‍රෙන්ඩ්ස් මේක පළවෙනි එක. ඉස්සරහට තව එයි මේ වගේ වීඩියෝ. එහෙනම් මේ ටැංක් එක මෙහෙමයි. එහෙනම් අනිත් ටැංක් එක මොකද්ද කියලා බලමු. මේ තියෙන ෆ්‍රෙන්ඩ්ස් මගේ තුන්වෙනි ටැංක් එක. මේකේ ඉන්නේ මගේ ෆයිටර් අපේ බ්ලූ. කෑම දාලා තින්නේ. බ්ලූ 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 බ්ලූ. එයා දැන් එන්නේ උඩ. කන ගමන් ඉන්නේ. නැත්තම් බ්ලූ කියලා කතා කරන්න. ඉන්නේ බ්ලූ. බ්ලූ අපේ ගැම්මට ඉන්න. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ තින්නේ මගේ අනිත් එක. මේකේ ඉන්න කපි පැටා පේන ඇති. සූවට ඉන්න මේකේ. පොට්ටට ඉන්න කපි නම් 500ක් විතර ඉන්නවා ෆ්‍රෙන්ඩ්ස්. හරි අපි මේව ගැන වැඩි කතා කරන්න නෑ, නෝමල් එක. අපි එහෙනම් මං නෙළුම් තැටි දෙක බලන්න යන්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මේ තියෙන නෙළුම් තැටිය. ඔයාලට හයිඩ්‍රිල්ලා ඕන නම් මට කියන්න. තියෙනවා හයිඩ්‍රිල්ලා ගොඩක් තියෙනවා. නොමිලේ දෙන්න. ඇති වගේ. ලොකු වෙලා දැන් මාළු වයිට් ප්ලේට් කියලා ෆ්‍රෙන්ඩ්ස්. හරි මාළු මේක ගැන නම් ඉතින් වැඩි දෙයක් නෑ. නෝමල් ටැංක් සෙටප් එක. මොකක් ප්ලේට් ටික ඉන්නේ. ඕකේ වයිට් ප්ලේට් ඉන්නා, බ්ලැක් මෝරිස්ලා ඉන්නා, නෝමල් රතු ප්ලේට් ඉන්නා, රතු තැඹිලි. තව මේ එයාලගෙන් මේ නැට්ට කළු අය ඉන්නා, නැට්ට සුදු අයත් ඉන්නා. වේල් ටේල් මේ ඉන්නේ වේල් ටේල් සුදු පාට වයිට් ප්ලේට්. එයාලා වේල් ටේල් ලා වෙන ඇති. පොඩ්ඩක් ඉන්න ෆෝකස් කරලා පෙන්නන්න. අර යන්නේ. එයාලා වේල් ටේල් ලා. ගියා. ඒ මෙතන ඉන්න. පොඩ්ඩක් ගණන් ගන්න එපා. අහල පහල පොඩ්ඩක් සද්ද වැඩි. මේ ඉන්නේ. හරි එහෙනම් අපි අනිත් නෙළුම් තැටිය මොකද ඉන්නේ කියලා බලමු. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේක ඉන්නේ මගේ ප්ලේ ගප්පි ටිකයි. තව කාෆ්ලා ජෝඩුවක් ඉන්නා. පොණ්ඩේ හිටපු කාෆ්ලා දෙන්නා. මොකද පොණ්ඩේ හිටපු අය මෑ දිනුනට කොටන්න පටන් ගත්තා. එහෙ නැති ඔයාලට වරල් එහෙම තුවාල වෙලා තියෙනවා. දැන් මේ ටැංකිය අවුස්සලා තියෙන්නේ දෙන්න පීනලා වෙන නැති වතුර යට පේන නැත් අඩේ. ඉන්නේ මගේ ගප්පි ටික පැටවුත් ගහලා. මාර ඉක්මනට පැටව් ගහනවා ෆ්‍රෙන්ඩ්ස්. දැන් මේ පැටව් ටික අල්ලලා දාන්න ඕනේ අරකට. දැන් මෙයාලා පැටව් කනවා. ඉතින් මේ ගැන වැඩියෙන් දෙයක් කතා කරන්න නෑ. අතන යට චිප්ස් ගල් තියෙනවා. චලෝ අපි යන් එහෙනම් අපේ පොන්ඩ් එක බලන්න. පොන්ඩ් එක නම් ෆ්‍රෙන්ඩ්ස් අවුවනේ. නිසා පොඩ්ඩක් පොල් අතු දාලා පොඩ්ඩක් අවුව එන එක අඩු කරලා තියෙන්නේ. පොල් අතු ටික අයින් කරගෙන එමු. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් පොන්ඩ් එක නම් ඉතා ශෝධනීයයි. මාළු පේන්නේ නෑ. තරමට ඇල්ගී බැඳිලා. දැන් දවස් දෙකකට කලින් විතර මේක අස් කරා. ඒක අස් කරන වීඩියෝ එකක් නම් ගේන්න බැරි වුණා ෆ්‍රෙන්ඩ්ස්. මං හදිසියෙන් අස් කරේ. මාළු පේන්නේ නම් නෑ ෆ්‍රෙන්ඩ්ස්. දුක මොනවා කරන්නද ඉතින්. මං ෆෝන් එක අස් කරන වීඩියෝ එකක් ළඟදිම ගේන්න. ටික යනවා පේනවා මාළු. කැම් එකට පේනවා අඩේ. ෆෝන් එක ගැන වීඩියෝ කරන්නේ. කෑම ටිකක් දාලා බලමුද? එයිද කියලා. ආ කෑම ටිකක් දාලා බලමු. උදේ දුන්න කෑම ආයි කයිද දන්නේ නෑ බලමු දාලා. ඕන් ඉතින් ෆ්‍රෙන්ඩ්ස් කාෆ්ලා දැන් නම් කාෆ්ලා ටික නම් එනවා. කැට්ෆිෂ්ලා නම් පෙන්වන්න විදියක් නෑ. පේන්නේ නෑ කළු පාටයි එහෙම. කාලා යනවා එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්. කාෆ්ලා හතර දෙනා නම් දැන් ගොඩක්ම ලොකුයි. මගේ මෙතෙන්ට විතර ලොකුයි අල්ලේ ඉඳ. අල්ලේ මෙතෙන් ඊට ගාවටම ලොකුයි. ඉතින් ආයි ගියා බඩගිනි නෑ යාරට උදේ කාලා. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් පොන්ඩ් එක නම් මෙහෙමයි. එහෙනම් අදට මේ වීඩියෝ එක නවත්තමු. අදට මේ වීඩියෝ එක තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Just goodbye. Sorry ass DJ.